ආදරය කියන්නේ හුදෙක් හැඟීමක් විතරක් නෙවෙයි. එය එකිනෙකා කෙරෙහි දක්වන ගරුත්වය සහ කැපවීමයි. සැබෑ ආදරය හඳුනාගත හැක්කේ සුන්දර වචන වලින් නොව එකිනෙකාට දක්වන ගරුත්වය සහ නොසැලෙන කැපවීම තුළයි. අපිට කෙනෙක් ගැන ආකර්ෂණයක් දැනෙන්න පුළුවන්. ඒත් ඒ හැඟීම ආදරයක් බවට පරිවර්තනය වෙන්නේ එතන ගරුත්වය සහ කැපවීම අනිවාර්යයෙන්ම තිබ්බොත් පමණයි. තව දෙයක් තියෙනවා කියන්න. ජීවිතේ හැම හැලහැප්පීමකදීම මම ඔයාත් එක්ක ළඟින්ම හිට ගන්නවා කියලා පෙන්වන කැපවීම තමයි ආදරයේ සැබෑ අරුත. ඉතින් ඔයාටත් ආදරය ගැන තියෙන අත්දැකීම් පහලින් කමෙන්ට් කරන්න. ඔයාත් ආදරය කරන කෙනාට පේන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න.